පේජ් එකෙන් කරන පළවෙනි වීඩියෝ එක. ඉතින් පළවෙනි වීඩියෝ එකේම ඔයාලට පේනවා ඇති අපි ගියේ කිචන් බඩු වගයක් ගන්න කොළඹට. කොළඹට ගිහිල්ලා අපි බඩු තෝරගත්තා. ඉතින් මේ තෝරගත්තු බඩු තමයි මේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ කරන්න යන්නේ අලුත්ම කන්සෙප්ට් එකට ෆුඩ් කෝට් එකක් දාන්න තමයි අපි මේ රෙඩි වෙන්න යන්නේ. ඉතින් කාගේද කින්ද මන්ද කියලා ඔයාලට ඉස්සරහට මේ පේජ් එක හරහාම බලා ගන්න පුළුවන්. මේ වීඩියෝස් ෆොටෝස් වලින්ම බලා ගන්න පුළුවන් ඉස්සරහට. ඉතින් කාගේද කින්ද මන්ද අලුත්ම විදියකට, කියන්නේ අලුත්ම රහකට අලුත්ම වෙනසකට කරන්න යන මේ රෙස්ටොරන්ට් එකක්, ෆුඩ් කෝට් එකක්, ෆුඩ් ස්ටෝල් එකක්. ඉතින් සෙට් ලයින් එක කාගේද කින්ද මන්ද කියලා ඉතින් එහෙනම් ගිහිල්ලා එන්නම්. මේ තව තව මේ වගේ වීඩියෝස් අපි දානවා. ළඟදිම ඕපනින් එකක් තියෙනවා. ඒකට අපි රෙඩි වෙමු. අලුත්ම විදියකට රහට අඩුවට බජට් විදියට කෑම ටිකක් කමු ඉස්සරහට එනම්. ගිහින් එන්න ජය වේවා. ඔය අතර පොඩි වෙනසක් තියෙනවා. අර අරකින් වැඩ දෙකක් යනවා. ඔව්. නිකන් බොරුවට නිකන් අර ආපු පාරම මතක නෑ. පාර මතක නෑ. අයියෝ. අර ආපු දවසේ එකම තැන හතර පාරක් ආවා. සිරාවට ඔළුව ඇරිච්ච දේ අර වගේ නිකන්. මොන තියෙන ටිෂු. Tissue tissue. ඔක්කොම ජර. පල්ලෙහාට ගෙනින් දෙන්න නෑ. ඔස පල්ලෙහාට යවුවොත් යන්නේ පොඩ් ගාලා. ඒ ඔව් ඔව් අපි අර ඒක අනිත් එක මේක බලමු මේ ප්‍රයිස් එක. ඔව් ඒක චෙක් කරන්න. ඒකේ බටර් ගන්න. ඕකේ පරක් සින්න හැන්ඩල් මාරි ඉන්නේ ස්පෙෂල් එක. පොඩි නෑ. පල්ල එච්චරයි නේ. ඔව් ඕකේ ඕකේ. මේක ඕනේ නෑනේ. ඔව් ගන්නවා. මේක ගන්න. නෑ. අපිට ඕන ඕන අර මේ සොසේජස් දානවා පුළුවන් නේ. චිකන් ඒවා නම් මොනවද? ඒක අරකට රවුම් පොඩි එක. ආ මේකට පුළුවන් නේ. ඩෙවිල් ටිකයි සෑන්ඩ්විච් අර මන. ඒ ටික පුළුවන්. මේක ගන්න පුළුවන් නේ. අර මේ රයිස් එකට පොට්ටු කර කර තියන්නේ මේක තමයි ලොකු ලොකු අලු පාට වෙනවා තමයි. වතුර බෝතල්. මේක ඔක්කොම වතුර බෝතල්. මේ වගේ පිළිකුල් ඒක ලස්සන පිළිකුල්. ඈ මොකද මචං? අමතක වුණානේ කලින්. ඒක තමයි. අපරාධ එන කලින් එන්නේ මේ. මේක කර. යනවද? මාතර කොළඹ. මාතර. මාතර.